අර නයිට් සෙමිනාර් එකේ එක එක රස කතා ආරංචි වෙනවා දැන් මේ. අද ඇවිල්ලා තියෙනවා කවුරු හරි මේකට අදාළව ඔය දැන් QR එක ස්කෑන් කරනේ වෙන්න ඕනේ. එකෙක් නෙවෙයි දෙන්නෙක් ඇවිල්ලා මේ පරක්කු වෙලා එහෙම දැන් මෙතනත් ඇති සමහරක් කියලා දැන් ඉතින් කරන්න දෙයක් නෑ කවුද කියලා දන්නේ නෑනේ. ඇවිල්ලා මේ QR එක ස්කෑන් කරාම කොල්ලෝ දෙන්නෙක් පරක්කු වෙලා ඇවිල්ලා දෙන්නේ කොහෙද පේපර් එකක් ලියලා ගම්පහ ඉඳන් ආවේ කියලා. පරක්කු වෙලා ආවේ කියලා QR එක ස්කෑන් කරාම එනවලු අර කෙල්ලෙක්ගේ ෆොටෝ එකක් එක්ක ප්‍රොෆයිල් එක මාරු කරලවත් මොකුත් නෑ. අර වෙන කවුරු හරි රෙජිස්ටර් වෙච්ච එකක් අරගෙන ඇවිල්ලා එහෙම ඒ කතා කරලා බැලුවට පස්සේ ඒ ළමයා බිබිලේ හරිද? එහෙම වෙන අදාළ මං දන්නේ නෑ මේ ඇතුළට දැම්මද නැද්ද දන්නේ නෑ කොහොමද ඔෆිෂියල් හරි ඒක රෙජිස්ටර් වෙච්ච QR එකක් වෙන එකක් එක්ක ප්‍රොෆයිල්වත් මාරු කරගෙන එන්න ඕන. මං අර කියන්නේ මාරු කරගෙන ඒකනේ ඕක. ඊට පස්සේ පළවෙනි එකාගේ එක විතරයි අහුවෙලා තියෙන්නේ දෙවෙනි එක ටක් ගාලා ෆෝන් එක අරගෙන ඒ කියන්නේ අර උගේ එක බලන්නවත් දීලා නෑ. එහෙම ඒවා තියෙනවා. ආ එකක් අහු වුණා ආරංචියක් මේ ඒත් නයිට් සෙමිනාර් එකට ඒ කියන්නේ ගෙදරකින් මේවා හිනා වෙන්න හොඳ කාරණා නෙවෙයි නමුත් ඉතින් ඒවා හිනා යන කාරණා මේ මොකක් හරි ඒ ළමයාව මොකක් හරි වැඩකට අරන් ගිහිල්ලා ඒ බදාදානේ රෙජිස්ට්‍රේෂන් එක තිබෙන බදාදා රෑ 10ට නේ මොකක් හරි ගමනක් එක්කන් ගිහිල්ලා ගෙදරින් තාත්තද කොහෙද මේ කොහොම හරි ළමයාට රෙජිස්ටර් වෙන වෙලාව මිස් වෙලා ඒ ගමන හින්දා. ඌ දැන් ගෙදර ආපු වෙලේ ඉඳන් ගෙදර මිනිස්සු එක්ක කතා කරන්නේ නෑලු අරකයි මේකයි ඌ ෆුල් අඬනවලු කාමරේට වෙලා කොල්ලෙක් මට තේරුණ හැටියට කතාව. ඊට පස්සේ මේ අපෙන් දැන් මොනවා හරි කරලා දෙන්න පුළුවන්ද කියලා ස්ටුඩන්ට් ID එක මොකද්ද කියලා හරි ඒක කියන්නවත් කතා කරන්නේ නෑලු. ඌ කාමරේට අඬ අඬ ඉන්නවා. පස්සේ මම හිතන්නේ ඒක දාගන්න බැරි වෙලා තියෙනවා. එහෙම මරු මරු වෙලා තියෙනවා. දැන් ඒ ආරංචි වෙන්නේ. අර දැන් හිතන්නකෝ අර ගෙදරනේ වැරද්ද දැන් ඌ එක්කන් ගියා නම් ගමනක් බිමනක් දැන් නෑ ප්‍රශ්න ඔන්න මිනිස්සුන්ට තියෙන ප්‍රශ්න නයිට් සෙමිනාර් එකත් එක්ක. පටන් ගමුද අපි? සංවේදී දරුවෙක් ඔව් ඒක තමයි. නයිට් සෙමිනාර් එක වෙනුවෙන් එහෙමයි උන් මේ වෙන ඒවට අඬන්නේ නෑ. නයිට් සෙමිනාර් එකට එන්න බැරුණා මෙහෙම තමයි. හරිද බලමුද?.